ඔහු දැන් යුරෝපීය ප්‍රජාව IMF මේ හැමතැනම ඔහුගේ සුපුරුදු හිඟමනේ ගමන ආරම්භ කරලා තියෙනවා. ඔහුට පුළුවන් හා දන්න දේත් ඔච්චරයි, ඔවුන් කරන්නෙත් මෙච්චරයි, ඔවුන් එදා ඉඳලා කළෙත් ඔච්චරයි. මේ එකක්වත් ඔබේ අවධානයට යොමු නොවිය යුතුයි. ඒ වගේම ජනමාධ්‍යවලින් ඔබට දැන් පෙන්වන ඕන දැන් විපක්ෂ නායකයා තොරවා කතානායක නියෝජ්‍ය කතානායක 225 වැඩපිළිවෙල ඔබට දැන් ජනමාධ්‍ය වලින් පෙන්වනවා. ඔබ ඒ කිසි දෙයකට කොහෙත්ම අවධානය යොමු නොකළ යුතුයි. ඇයි? රටම ඉල්ලුවේ මොකද්ද? 225ම ඵලයව. උඹලා කරේ අපිට කිසිදු විශ්වාසයක් නැහැ. උඹලා අපේ අධිකාරී බලය සම්පූර්ණයෙන්ම පාවා දුන්නා. රට විකුණුවා, රට හිඟමනට දැම්මා කියන ඒ ගත්ත ස්ථාවරයේ ඒ ගත ස්ටෑන්ඩ් එක අංශු මාත්‍රයක්වත් වෙනස් නොකළ යුතුයි. මේ අවස්ථාවේදී මම ඔබට යම් වැදගත් දෙයක් මතක් කරන්න ඕන. මේ නඩුව ඔබ දන්නවා මේ පහුගිය 9 වෙනිදා ඒ කරපු අපරාධයට වගකිව යුතු සියලු දෙනාට මෙරෙහිව ඒ නඩුව අනිවාර්යයෙන්ම මේ මාසේ 18 නැත්නම් 24 වෙනිදා ශ්‍රේෂ්ඨාධිකරණයේ හමුවේ විභාගයට ගන්නවා. ඒ නඩුවෙන් අපේක්ෂා කරනවා මෙන්න මේ වගෝත්‍රකරුවන්ට. මොකද මේවා මෙහෙම වෙන්න දෙන්න බෑ. ඊයේ රාත්‍රියේ මම නාගන්න කතා කළා UN Human Rights Commission එකත් එක්ක. නැවත මේ 25 වෙනිදා බොහෝ විට මම දැන් ඒකට තොරතුරු රැස් කරනවා. මට අවශ්‍යයි ඔබෙන් මේකට ඍජුවම එදා දැකපු අය ඔය දේශ බන්දුලා කරපු වැඩේ සාක්ෂි දෙන්න කැමති අය හමුවන්න. මට ඒකට අවශ්‍යයි ඒ තොරතුරු. ඔබෙන් දියුණු ප්‍රකාශ මට අවශ්‍යයි. මේවා මෙහෙම වෙන්න බෑ. ලෝක ප්‍රජාවට මෙහෙම ගෙනහිල්ලා මේකට අපි දැඩි දඬුවම් ලැබෙන්න ඕනේ. මොන් රටක් මෙහෙම කරන්න බෑ. රටේ පුරවැසියෝ අවුරුදු 74ක් තිස්සේ මේ විදිහට වංචා කළා. රට කාලා ඒ මිනිසුන්ට දැන් ඔබ දැක්කද කරපු කැත වැඩේ ඔකට කොහෙත්ම සමාවක් දෙන්න නාගානන්ද නම් සූදානම් නැහැ. 9 වෙනිදා කරපු වැඩේ අපි දන්න හොඳටම අපි එදා ඉඳලා නීතිඥ ප්‍රජාව සම්පූර්ණයෙන්ම මොනවද කිව්වේ කිසි කෙනෙක් ප්‍රචණ්ඩත්වයට යන්න එපා. ඔබේ අධිකාරී බලය ඔබ ක්‍රියාත්මක කරන්න non violent protest එකක් විදියට කිසිම ප්‍රචණ්ඩත්වයකින් තොරව ඔක බල ගන්නවන්න. ඒක දිගටම කළා. ඒක කෑවේ කවුද? ඒක කෑවේ මහින්ද රාජපක්ෂ කිව්වා ගිල්ල ගහපල්ලා මාව එල්ලවන මං උන්ට ගහනවා කියලා හිටන් ජොන්ස්ටන් ෆර්නැන්ඩෝත් එක්ක ඔය කරපු වැඩේට දේශ බන්දුලා ඔය ඔක්කොම කරපු වැඩේට දැන් උන්ට උත්තර නැහැ. මම දැක්ක පොලිසියේ සීනියර් DIG නෑ මම හිතන්නේ SSP කෙනෙක්ව. ඒක වළක්වන්න දාපු අයවත් දැන් ට්‍රාන්ස්ෆර් කරලා තියෙනවා. මේවා මෙහෙම ගියාවේ. ඔක හැමදාම මොහොම දුවන්නේ නැහැ. මම ඔබට කියනවා මේකේ අපි මොනවද මේකෙන් ඉල්ලන්නේ මේ එක්කෙනෙක්. අනිවාර්යයෙන්ම රාජපක්ෂ ඇතුළු මේ සියලු දෙනාම. කවුද ගෝඨාභය රාජපක්ෂ ප්‍රධාන චූදිතයා? මොකද ඔහු තමයි මේකට සම්පූර්ණයෙන්ම වග කියන්න ඕන. IGP පොලිසිය පොල්පිටි කියලා මම කිව්ව එකයි අපේ පොලිස්පති ඔහු වග කියන්න ඕනේ. ඔහු දැක්කා ඔබ ඊයේ පෙරදා ගෙන්නපුවන් පස්සේ මේ ආණ්ඩු පක්ෂයේ ප්‍රධාන කණ්ඩායම ළඟට ගෙනල්ලා ඔහුට හොඳටම බැනුම් අහන්න සිද්ධ වුණා. ඔහු දැනගන්න ඕනේ මම පොලිස්පති හැටියට ඉන්නේ පොල්පිටි හැටියට මේ රටේ නීතිය ක්‍රියාත්මක කරන්න මිසක් දේශපාලන පක්ෂවල ඌමනා විදියට මම ඔවුන්ගේ බැල්ල මෙහෙවර කරන්න නොවේ කියන එක ඔහු දැනගන්න ඕනේ. ඒක දන්නේ නැති නිසා තමයි අද පොලිසියට මේ තත්ත්වය උද්ගත වෙලා තියෙන්නේ. ඔහු හොඳටම දන්නවා. පොලිස්පතිවරයා හැටියට දන්නවා ව්‍යවස්ථා ප්‍රකාරව තමන්ගේ වගකීම දේශපාලනවන්ගේ කුණු වදින එක නෙමෙයි. රටේ නීතිය, ජනතාවගේ අධිකාරී බලය, මූලික අයිතිවාසිකම් මේවට උපරිම වශයෙන් ඒවා ආරක්ෂා කිරීම, පෝෂණය කිරීම, වර්ධනය කිරීම පොලිස්පතිවරයා දන්නවා. ඒක පැහැර හැරීම නිසා තමයි ඔහුට මේ වගකීම පැහැරෙන්නේ. අතින් තමන්ගේ පුද්ගලික ධනෙන් මිලියන 500ක් වන්දි ගෙවන්න ඕන කියන එක තමයි මේ නඩුව. ඔහුටත් මේ සියලු දෙනාටම දේශබන්දු තෙන්නකෝන්, මහින්ද රාජපක්ෂ, ජොන්ස්ටන් ෆර්නැන්ඩෝ මේ සියලු දෙනාටම මේ නඩුව පවරලා තින්නේ මේක මහජන අයිතිය බලගැන්වීම පිළිබඳ නඩු කරයක්. මේකෙදී අපි ඉල්ලන්නේ ක්‍රූර අමානුෂික වද හිංසා පැමිණීම සම්බන්ධයෙන් හා ජනතාවට තමන්ගේ අධිකාරී බලයේ වැදගත්ම අංගයක් වන තමන්ගේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය, රැස්වීමේ අයිතිය හා තමන්ගේ අදහස් ප්‍රකාශ හා මේ අයිතිය වංචා කිරීම සම්බන්ධව තමයි මූන්ට එරෙහිව මේ නඩුව පවරලා තියෙන්නේ. මේ නඩුව අනිවාර්යෙන් 18 නැත්නම් 24 වෙනිදා ශ්‍රේෂ්ඨාධිකරණයේ හමුවේ අනිවාර්යෙන් විභාගයට ගන්නවා. මේකට මම ඔබට කිව්වා 18 24. මේකට අපේක්ෂා කරන ඔබ දන්න නාගරික දෙගන්නේ කිසිම දේශපාලන පක්ෂයකට සම්බන්ධ නැහැ. ජනතා පරමාධිපත්‍ය බලය හරියට එතන තියන්න තමයි ඔහු පෙනී හිටින්නේ. ඒක අපි ඔබෙන් උපරිම සහයෝගය අපේක්ෂා කරනවා. මේක හරියටම මේක මම ඔබට නැවත කියනවා. මේක එක්සත් ජාතීන්ගේ සංවිධානයේ මානව හිමිකම් කොමිසම ඊළඟට IMF මේ ඔක්කොම බලාගෙන ඉන්නවා. පුළුවන් අය මට මේකට පෝස්ට් දාලා මට දැනුම් දෙන්න. මම ඔබව කැඳවනවා. මට දෙන්න ප්‍රකාශයක් ඔබ දැක්ක දේදා මට ඒක දෙන්න. මම මේකට විසඳුම දෙන්නම්.
මේකට අපිට 100ක් ඕනේ නැහැ. මේකට කල යුතුමයි. මේ රට හරි තැනකට ගෙන්න ඕනේ. මේ හිඟන්නොත් එක්ක මේ රට ගෙනියන්න බෑ. හිඟන්නෝ මේ රට කෑව අනාථ කළා. අවුරුදු 74ක් තිස්සේ දැන් බොරුට රනිල් වික්‍රමසිංහ ගෙනල්ලා ලොකු ප්‍රෝඩාවක් දානවා මේ රටේ ජනතාව. අපි කොහෙත්ම කලබල වෙන්න ඕනේ නැහැ. පාර්ලිමේන්තුව අමතක කරන්න. ඔය channel එකක්වත් බලන්න එපා. ඔය ඔක්කොම කරන්නේ ඔබ ප්‍රෝඩාවටපත් කරලා තවදුරටත් මේ රට අනාථ කරනවා මිසක් ඔය එක්කෙනෙකුටවත් කිසිම විසඳුමක් නැහැ. දැන් ඒකම කියන්න ඕනේ ඔබට මම දැක්ක දැන් කියලා තියෙනවා 230ක් දැන් අත්අඩංගුව කොට ගත්තා කියලා මේ රට පුරා ඇතිවෙච්ච කලකෝලහලහ මේ ඇතිවෙච්ච නොයෙකුත් ප්‍රශ්න වල ඇතිවෙච්ච සිද්ධි සම්බන්ධයෙන් 230ක් අත්අඩංගුව කොට ගත්තා කියලා. නමුත් මේක ඇති කරපො මේක හේතු ඵලවාදයක් නෙමෙයි මම කිව්වේ. හේතුව මොකද්ද? මේ කරපො එදා අර්ධිගහ මන්ත්‍රී ඉඳලා මේ කරපො කැත වැඩේ. ඔබ දැක්කා ජොන්සන් ෆර්නෑන්ඩස් කෝ යන් විනාශ කරමු, කඩමු, බිඳමු කියලා. ඒ මිනිස්සු ලස්සනට ඉන්නවා. කිසි කෙනෙක් අත්අඩංගුවට අරන් නැහැ. දේශබන්දු දෙන්නෙකුන් කිසි දෙයක් කළා නැහැ. පොලිස්පති කිසිම ප්‍රශ්නයකට මුහුණ දෙන්නේ නැහැ. කොහොම මහින්ද රාජපක්ෂ 16 දිනකට විරුද්ධව දැන් අරන් තියෙනවා. ඔවුන්ගේ પાස්පෝර්ට් එක ඉම්පවුන්ඩ් කරලා කිසිම ප්‍රශ්නයක් නැහැ. අන්න ඒකයි මේ කියන්නේ. මේ රට පරාජය වෙච්ච රටක්. This is a lost territory. There is no rule of law. This is a failed state. Sri Lanka is no more a democracy, no more a country that respects the rule of law and the sovereignty in the people. මේක මම ඔබට කියන්නේ මෙච්චරයි. මම අද කරන විශේෂ ප්‍රකාරයක් විශේෂයෙන්ම ජිනීවා මානව හිමිකම් කොමිසමට ඒකත් මම ඔබට පස්සේ ලැබෙන්න සලස්වන්න. මම ඒක දෙහෙලි කරනවා මේ මම කරපු අපරාධ සියල්ලම මේ සිද්ධිය විශේෂයෙන් අධිකරණයේ දෙපයින් පාගන. I want to tell this much in English. What they have done so far, this is very important to bring it to the notice of the international community. Since independence, particularly after 1978, they have brought the judiciary under complete control. Judiciary in this country is under the direct control of the executive and legislature. Judiciary has no power whatsoever to exercise people's judicial power as required by law. I gave you enough example how these people, rob your right to elect your representative to the parliament. I told you about the nationalists. It was brought, the action was brought up, before the Supreme Court, but the Supreme Court failed to deliver justice for you. Supreme Court permitted, in this country, Supreme Court permitted, having known the fact, there was no such law enacted by the parliament. Supreme Court demonstrated its incapacity to do justice for you. So that is why people like Gotabaya, Basil Rajapaksa come to the parliament. They know very well there is no provision in the constitution whatsoever for them to come to parliament. It is the judiciary who should take full responsibility. ඔබට කිව්වේ ජාතික ලැයිස්තුවල ව්‍යවස්ථාවක් නැහැ. එහෙම දෙයක් නැතිව ඒක මේ රටේ මෙච්චර ලස්සනට අධිකරණයට ගෙන ආපු අවස්ථාවේ ශ්‍රී ලංකාවේ අධිකරණය අසමත් වුණා. ඔබේ අධිකරණ බලය ඍජුව බල ගන්නවලා මේ කැණෙන් අදලා දාපු මිනිස්සු පාර්ලිමේන්තුවට එන එක වළක්වන්න එතනදී ඒකට සම්පූර්ණ වගකීම ගන්න ඕනේ ශ්‍රේෂ්ඨ අධිකරණය. මේ ඔක්කොම යනවා ජිනීවා වලට. මේ ඉතිසලා ලංකාවට එරෙහිව රෙසොලූෂන් 4ක් සම්මත කළා. පස්වෙනි එක බොහොම භයානක විදියට එයි. මොකද ඒවට අපි පියවර ගන්න ඕනේ. රටේ ක්‍රියාත්මක වෙන්නේ නැත්නම් නීති ආධිපත්‍ය අපි මේකට පිට රට යන්න ඕනේ. මම එක අවස්ථාවක් කිව්වේ. දෙවෙනි අවස්ථාව ගන්න මම ඔබට කිව්ව මේ පර්මිට් කේස් එක. අග්‍ර විනිශ්චයකාරවරයා ඇතුළු ජජස්ලා 6 දෙනෙක් ඉවත් වුණා ඒ නඩුව ගන්න බයයි. ඒක තමයි රටේ තත්ත්වය. ඒකයි මම කියන්නේ අධිකරණය මේවට ඍජුවම වග කියන්න ඕනේ මේ අද රටේ තත්ත්වයට ඇතිවෙච්ච තත්ත්වයට. මොනවද උන් කිව්වේ? Personal reason. They cited reasons. They said that for personal reasons they can't take up this matter. What is the case? It's all about robbing the public fund. How much? 7 billion rupees. What is the amount each MP robbed? 33.5 million rupees. They obtained a permit and sold it on the following day. Each fellow robbed 33.5 millions of public funds. I produced this case with overwhelming evidence. Overwhelming evidence it was produced before the Supreme Court, but judges failed to do justice for you. So these matters should be exposed to the international community. So what happened there? The judges finally said, the Attorney General, they must take full responsibility for denying justice to the people. These matters, once it is brought to the United Nations Human Rights Council and the international community, they will deal with them appropriately. This has to be the case. We have to deal it. We have to take them to the international community. There is no second word about it. They fail to do justice for you. I will take it before the Geneva Human Rights Commission and I will expose the matter fully, the case fully. And because we have suffered enough, my nation has suffered enough. There is no way. We can't see anything in the horizon. අපිට කිසිම දෙයක් ළඟපාත පේන්න නැහැ. ඒකෙන්ද අපිට අවශ්‍යයි ජාත්‍යන්තර ප්‍රජාවගේ බලපෑම අවශ්‍යයි රට හරිතනකට පිටවන්න. තුන්වන අවස්ථාව. ඔබ දැක්කා
බැසිල් රාජපක්ෂ පාර්ලිමේන්තුවට ආපු දවසේම පහවදා ශ්‍රේෂ්ඨාධිකරණයේ අපි නඩුවක් ගත්තා. මොකක් සම්බන්ධයෙන්ද? ඔහු ගෙනාව පනත් කෙටුම්පතක්. ලෝකෙ කිසිම රටක කරන්න බැරි දෙයක්. මොකද්ද? කුඩු සල්ලි, අල්ලස දූෂණ හොරකම් වලින් උපයපු සල්ලි, එහෙම නැත්නම් ටෙරරිසම් වලින්. ඔබ දන්නවා ත්‍රස්තවාදී සංවිධාන තියෙනවා, TNA, එතන LTT, මේ සංවිධාන වල තියෙන කෝටි ගණන් මුදල්. ඒ ඕන ක්‍රමයකින් හොයපු මුදල් ලංකාවට ගේන්න අවසර දෙන්න ගෙනාවම උ පනතක් පාර්ලිමේන්තුවට. ඒ පනත ගෙනාව පනත් කෙටුම්පත ගෙනාව අවස්ථාවේ ශ්‍රේෂ්ඨාධිකරණයේ අභියෝග කළේ මහ ජනතාවගේ අයිතිය බල ගන්නවන්න. කොහොමද ඒක ගෙනාවේ? 100ට එකක් බදු ගෙවලා ගේන පුද්ගලයාගේ නමක් නොකිය ගෙන්න පනතක් ගෙනාව බැසිල් රාජපක්ෂ. නමුත් ඒකත් ශ්‍රේෂ්ඨාධිකරණයේ සම්පූර්ණයෙන්ම අසපත් වුණා. ඔබේ අධිකාරී බලය බල ගන්නවලා. මොකද ඒක ආණ්ඩු ක්‍රියාත්මකයේ 12 ඍජුවම අවලංගු කරන මොනවාද? නීතිය හමුවේ දෙදෙනෙකුට දෙආකාරයකට සලකන්න බෑ. ඒකත් දැන් ඒ තියෙන ප්‍රශ්නයක්. ඒකත් මම ගේනවා මේක ගේනවා මේ UN එකට මැටර් එකක් විදියට, ඉෂුව එකක් විදියට. මේවා මේ රටේ මෙහෙම වෙන්න දෙන්න බෑ. ඒ තුන හතර මම හතරකට වැඩි ගේන්නේ නැහැ. ඒ ටික හොඳටම ප්‍රමාණවත්. 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනයෙන් ගෝඨාභය රාජපක්ෂ අධිකරණයේ තිබිච්ච ඒ සීමිත නිදහස පැහැරගත්තා. ඒ අවස්ථාවේදී විශාල උත්සාහයක් ගත්ත ශ්‍රේෂ්ඨ අධිකරණ හමුවේ ඒක නවත්තන්න. මොකද්ද? අධිකරණයේ ජනාධිපතිවරයා හමුවේ ධනගස්සලා ජනතාවට අධිකරණ බලය අධිකරණය කරේ ඇති විශ්වාසය සම්පූර්ණයෙන්ම පැහැරගත් අවස්ථාවේදී නීතිපති දපුල ලිවෙරා සම්පූර්ණයෙන්ම අධිකරණයේ ස්වාධීනත්වය පාවා දුන්නා. We have to deal with this issue very severely. The sad thing is he had the audacity, the Attorney General, Dapula Livera, after the case was over, he sent a list of names of the legal team who fought that case before the Supreme Court and asked Gotabaya Rajapaksa to appoint some of them to the Supreme Court as judges in the Supreme Court. Can you expect justice from such people? You cannot. So that is the kind of a system that we have. We have to get rid of this dirty practice, the dirty system. We have to completely, I want the entire Sri Lankan community to take a stand. Enough is enough. Let's take a firm stand to restore the rule of law and the independence of the judiciary through a system change. System change has to be enacted and empowered by the people themselves. අපි හදන්නේ මොනවද? ක්‍රමවේදයක් හදන්නේ ජනතාවගම තමන්ගේ අධිකාරී බලය බල ගන්නවා රට හදන ක්‍රමවේදයකට නිසා දිසිවිසිපයි එකෙක්වත් කරේ සත්ත පහකට විශ්වාසයක් නැතිව කරන වැඩ පිළිවෙල. දැන් ඒ අත්අඩංගුවට ගන්න අය දැන් බලන්න නීති ආධිපත්‍ය බිඳ වැටි ඇති තරම මේ කෙනෙක්වටවත් දැන් කිසිම පියවරක් නැහැ. මේ මොහොත දක්වා මහින්ද රාජපක්ෂ අත්අඩංගුවට අරන් නැහැ, ජොන්සන් ෆර්නෑන්ඩෝ අරන් නැහැ, පොලිස්පති අරගෙන නැහැ, දේශබන්දු අරගෙන නැහැ. අහිංසක මිනිස්සු ප්‍රකෝපකාරීව ඇත්ත ඒ මිනිස්සු වැඩ කළා තමයි. ඒක කිසි කතාවක් නැහැ. මට ටෙලිෆෝන් කරලා බැක් කෙනෙක් ඔන්න මහින්ද රාජපක්ෂ ඉන්නවා ත්‍රිකුණාමලයේ දූපතක අපිට එතනට ගහන්න යන්න ඕනි මහත්තයෝ පෙට්‍රල් අරන් දෙන්න කියලා. මම කිව්වේ මම මේ නාගානන්ද කියන්නේ කවුරු කියලාද හිතලාද කතා කරන්න කියලා මම ෆෝන් එක කට් කළා. මිනිස්සු ඒ තරමට charge වුණා. ඒකට මිනිස්සුන්ට දොස් කියලා වැඩක් නැහැ. ගින්න තිබ්බේ කවුද? අන්න උන් ටිකයි කොටු කරන්න ඕන. පළවෙනියට කොටු කරන්න ඕනි යන් ගිහලා ගිනි තියමු. විනාශ කරමු. ඒ මිනිසුන්ට කිසිම පියවරක් නැහැ. ප්‍රකෝපකාරීව වැඩ කරපු මිනිසුන්ට තමයි මේ පියවර ගත්තේ. ඒක සම්පූර්ණයෙන්ම වැරදි. රටක රාජ්‍ය නායකයාගේ තියෙන්න ඕනේ හැඟීමක් මගේ වැරද්දක් වුණා නම් මගේ රටේ ජනතාවට මම මේව පීඩාවටපත් කරන්න බෑ කියන එක ගෝඨාභය රාජපක්ෂට පේන්න ඕනේ, දැනෙන්න ඕනේ, ඒ අනුව ක්‍රියා කරන්න ඕනේ. එහෙම පුද්ගලයෙක් නෙවෙයි වුන්. මුළු ක්‍රමවේදයම ඔච්චරයි. දැන් අපි ඇද්දක බැඳලා දැන් පාර්ලිමේන්තුව ගෙනල්ලා දැන් බහුතරය හොයන මොන විකාරයක්ද මේ? මිනිස්සු කියනවා 225 තොපි ඵලයව එකෙක් කරේවත් අපි විශ්වාසයක් නැහැ කියලා. දැන් ඇමරිකන් තානාපතිවරයෙක් කියලා අනුර කුමාර දිසානායකත් එක්ක වෙනම සාකච්ඡාවක් තියෙනවා. ඔය ගේන්න හදන්නේ මොකද්ද? මම ඔබට කිව්වා අද උදේත් කිව්වා. අර ගේන්න හදන වෙනම ඔතොරිටි එකක් ගේන්න හදන උතුරු නැගෙනහිරට වෙනම ඒක TNA එකේ වැඩක්. ඔවට අත දාන්න එපා. ඒ වගේම මේ රහස් ඡන්දයෙන් හරි කමන්නේ රනිල් වික්‍රමසිංහගේ ඒ නායකත්වයේ පිළිගන්න කියලා ඒක වුන් කරයි. ඒක ඔවුන් රටේ පක්ෂයේ සමාජිකයෝ නොදැනගත්තට ඔහුගේ නායකයා හැටියට ඔහු පිළිගන්නේ අනුර කුමාර පිළිගන්නේ රනිල් වික්‍රමසිංහ. මම ඔබට කිව්වා 2018 රනිල් වික්‍රමසිංහට ජනාධිපතිගේ බලය දෙන්න ඔයගේ වැඩපිළිවෙලක් ගෙන්න හදුවා. ඒ කියන්නේ විධායක ජනාධිපති බල ඔහුට දෙන්න ගියාම නාගානන්ද ශ්‍රේෂ්ඨාධිකරණයේ අභියෝග කළා. ඒක කෙලින්ම කානూరు වීස කරලා දැම්මා. ඒක කරන්න බෑ. ඒක ඇවිල්ලා මං කෝ ග්‍රුම් නෝම් කියන්නේ ව්‍යවස්ථාවේ තියෙන සැකිල්ල ඒක වෙනස් කරන්න කාටවත් බෑ. ජනතාව මෙරටේ අධිකාරී බලධරයා වෙන ජනතාවගේ අවසරයක් නැතුව ඒක කරන්න බෑ. ඒක තමයි දැන් මේ කරන්න හදන්නේ. මම දැක්ක වායු ඇසෝසියේෂන් එකත් කියලා තිබුණා. ඒ වගේම ගෝඨාභයත් කියලා දෙන ඒක කරනවා මං කියන එක කරන්න බෑ.
ගේන්න බලන්න 21 වෙනි වාර්තා සංශෝධනය කොහොමද ඒක පාම්බත කරන්නේ? ඒක කරන්න බෑ. අධිකරණයේ මේ සම්බන්ධ නඩු තීන්දුව රැසක් දෙලා දෙනවා. ජනතා පරමාධිපත්‍යයේ බලයේ අංගයක් වන තමන්ගේ රටේ විධායක ජනාධිපතිවරයා ඡන්දයෙන් පත් කිරීමේ අයිතිය ජනතාවට හොරෙන් පාර්ලිමේන්තුවේ 3/2 සම්මත කරන්න බෑ. ප්‍රශ්නෙට විසඳුමක් තියෙනවා. ආණ්ඩුක්‍රියාව අල්ල බිස්සි කරන්න. ජනතාව ඉදිරියට කෙලින්ම ව්‍යවස්ථාව දාන්න. දැන් ගෝඨාභය හමුවේ මම කිව්ව ඔබට රොමේෂ් සිල්වත් එක මම ශ්‍රේෂ්ඨාධිකරණයේ කතා කරපුවාම ඔහු කිව්වා දැන් ඉවරයි. ඔන්න ගෝඨාභයගේ ව්‍යවස්ථාව හදලා ඉවරයි. දැන් ගෝඨාභයට දීලා දෙනවා. ඔක කුණු මුල්ලේ තියාගෙන නැතුව ජනතාවට පෙන්වන්න හදපු කුණු ව්‍යවස්ථාව මොකක්ද කියලා. එහෙම නැත්නම් ජනතාව වෙනුවෙන් ජනතාවම සම්මත කිරීමට සම්පාදනය කරලා තියෙන ජන සම්මත ජනරජ ව්‍යවස්ථාව ජනතාවට ඉදිරිපත් කරන්න. මම මේ ගෝඨාභයට කියන්නේ ඔබේ නම චුට්ටක් හරි රඳව ගන්න ඕන අන්න ඒක ජනතාවට ඉදිරිපත් කරන්න. අහන්න ජනතාවගෙන් ඔබ මේකට කැමතිද කියලා ජනමත විචාරණයකින් මේ රටේ ක්‍රමවේදය අගමුල වෙනස් කරලා මාතෘභූමියේ නිසි තැනකට යොමු කිරීමේ වගකීම ඔබට තියෙන එක කරන්න පුළුවන් දෙයක්. ඒ ඇරෙන්න පැච්චුවක් දාලා සූදානම් වෙන්න එපා. ඒක කීයටවත් කරන්න හම්බෙන්නේ නැහැ. පාර්ලිමේන්තුවේ 3/2කින් නීතිඥ සංගමයේ නෙමේ දෙවියන් වහන්සේවවත් ඒක කරන්න බෑ. ජනතාවගේ අයිතිය ආරක්ෂා කිරීමට නාගනන්ද ඍජුවම පෙනී සිටිනවා. ඒක අසාර්ථකයි. 21 22 කියලා ව්‍යවස්ථා සංශෝධන දෙකක් තියෙනවා. එකක් කවුද විජේදාස රාජපක්ෂ අනිත් එක්කෙනා රංජිත් මද්දුම බණ්ඩාර සාජිත් ප්‍රේමදාසගේ ඒ එකක්වත් ජනතාවගේ අධිකාරී බලය පාර්ලිමේන්තුවේ සම්මත කළ නොහැකි අවස්ථාවකදී ඒකට ප්‍රතහැනිව ක්‍රියා කළ නොහැකි අවස්ථාවකදී ඒකට කොහෙත්ම නාගනන්දගෙන් අවසර ලැබෙන්නේ නැහැ. මීට ඉස්සෙල්ලත් එහෙමයි, හෙටත් එහෙමයි, අදත් එහෙමයි ඒක කරන්න ලැබෙන්නේ නැහැ. ඒ වගේම දැන් දැක්ක ඔබ හින්දු පත්තරයේ ප්‍රකාශයක් දාලා තියෙනවා මේ ලංකාවට LTT පහරක් දෙන්න හදනවා. ඒක මේ සල්ලි දීලා කරපු වැඩක්. නියම කුණු වැඩක්. ඒව කරන්නේ මේ අපේ මිනිස්සු හරක් කියලා හිතලා මේ නැති දෙයක් ඇති කරලා ඔය කරන්න තමයි ඒ උත්සාහ කරන්නේ. ඒව සත්ත පහකට ගණන් ගන්න එපා. මම ඔබට කිව්වා දැන් මේ පුරුදු පරිදි දැන් මේ ණය උගුලේ අටවල තවත් අපිව කිඳා යාමට තමයි මේ දඟලන්නේ. මේ සම්බන්ධයෙන් මම ඔබේ මේ අවධානය යොමු කරනවා. අද WA වීරවර්ධන සෙන්ට්‍රල් බැංක් එකේ හිටපු ඩෙපියුටි ගවර්නර්ගේ ස්ටේට්මන්ට් එකක් අද පත්තරවල දාලා ඒක කරුණාකරලා කියවන්න. ඔහු කියනවා ශ්‍රී ලංකාව දැන් බංකොලොත් වෙච්ච රටක් බවට පත් වී හමාරයි. ඇත්ත තත්ත්වය මේකයි. ඒක තමයි මට ඊයේ ගාමිණී සෙන්ටර් පෙරදරා කිව්වේ. අපිට නැවතුණක් තියෙනවා එළියේ. අපිට ගන්න බෑ. අපිට සල්ලි නෑ. තව ටික දවසක් යනකොට අපි තවත් ගොඩාක් ප්‍රශ්න වලට මුහුණ දෙනවා. මේ පල්හොරු මේකට ඍජුවම මේවට වගකිය යුතුයි. ඒ වයින් අපේ රට ගලව ගන්න ඕන ඔබට තියෙන ලොකු වගකීමක් මේ රටේ විශේෂයෙන් දෙමාපියන්ට මේ තරුණ දරුවෝ අඬා වලපෙන්නේ මුන් අපේ රට කෑවා කියලා. එතනදී කිසිම දේශපාලන පක්ෂයක් පිළිගන්න එපා. ඔබ පෙනී හිටින්න ඔබේ අධිකාරී බලය වෙනුවෙන් මාතෘභූමිය වෙනුවෙන් නීතියේ ආධිපත්‍ය වෙනුවෙන් අධිකරණයේ කොන්ද කෙලින් කිරීම වෙනුවෙන් එදායින් පස්සේ මේ රටේ දිශා නැති සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. ඒ වෙනුවෙන් ඔබ පෙනී හිටින්න. තව අවසාන වශයෙන් ඔබට කියන්න ඕන නීතිඥ සංගමේ යෝජනා ටික මම ඔබට කිව්වා ඒක එකක්වත් ඔවුන්ට කරන්න ලැබෙන්නේ නැහැ කියලා. ඊළඟට මේ දැන් self governing authority එකක් මම කිව්වා රනිල් GLPs හා TNA එක ගේන්න හදන උත්සාහයට දැන් ජවිපෙත් එකඟ වෙයි. ඒවත් මේ රටේ කරන්න හම්බෙන්නේ නැහැ. රටේ ජනතාවගේ කැමැත්ත ගෙන්න නැතුව ඒකට අපි තරයේ විරෝධය පානවා. තරුණ තරුණියන් වෙනුවෙන් ඔවුන්ගේ අයිතිය වෙනුවෙන් නාගානන්ද ඔවුන්ට දෙන්න පුළුවන් උපරිම දායකත්වය දෙනවා. මම ඔබේ අවසාන වශයෙන් මේ ටික කියලා ඔබෙන් සමුගන්නවා. කරුණාකරලා එදා 9 වෙනිදා වෙච්ච සිද්ධියේදී ඔබ දුටු දේ ඔබ දැක්කනම් දේශබන්දු තෙන්නකෝන්ගේ මම දැක්ක මට ඉමේජස් ගොඩක් හම්බ තිබුණා. ඒ වගේම පොඩි වීඩියෝ ක්ලිප්ස් ගොඩක් කියලා දෙනවා. ඔබට ඍජුවම ප්‍රකාශයක් දෙන්න පුළුවන් නම් මොවුන් කරපු අපරාධ සම්බන්ධව කෙලින්ම ඒක නාගානන්දට වහාම ලැබෙන සලස්වන්න. මේක අනිවාර්යයෙන්ම ජිනීවාගේ නිරටම මේක අපි ගන්නම ඕන. මොකවත් නෙමේ මේ රට දැන් අපිට විනාශයට වුණා හොඳටම ඇති. මේක ඔවුන්ට තව නිදහසේ 225කට මේ රට කණ්ඩ දෙන්න කොහෙත්ම නාගානන්ද සූදානම් නැහැ කවුරු කිව්වත්. ඒ වගේම කියන්න ඕනේ ගෝඨාගමේ දැන් ජනතා විමුක්ති පෙරමුණේ ඔක්කොම කුණු ටික එතන දැන් ගිහිල්ලට අනිත් අයට එතන හඬ නගන්න දෙන්නේ නැහැ කියලා මට අදත් කම්ප්ලේන් එකක් කළා. අනිත් අය කියනවා දැන් අපිට ජවිපේ මෙතන රිංගලා අපිට අපේ වැඩ පිළිවෙල ගෙනියන්න දෙන්නෙත් නැහැ කියලා. ඔවුන්ට එදා ඉඳලම කරන්න පුළුවන් කුණු කණ එක තමයි. මම කියලා දෙන අනුර කුමාර දිසානායක කියන්නේ හොරෙන් කුණු කන තවත් වංචනිකයෙක් කියන එක මම ප්‍රසිද්ධිය කියලා තියෙනවා. ඒක එසේමයි. ඔහුට පුළුවන් නම් ඒක නාගානන්දත් එක්ක ඍජුවම ඇවිල්ලා වැඩසටහනකට ඇවිල්ලා ඔහුගේ 4 දෙනෙක් ඉන්නවා. 4 දෙනාත් එක්කම ඇවිල්ලා අභියෝග කරන්න කියන්නේ. එතකොට අපි ඒකට උත්තර දීලා එක්ක ඔවුන් ජයග්‍රහණය කරයි. එහෙම නැත්නම් ජනතා විමුක්ති පෙරමුණට යන එනම නැති වෙන නාගානන්දගෙන් බැට කාලේ යයි. අදට මට ඔබට කියන්න තියෙන ඉච්චරයි. ජනතා අරගලයට ජය වේවා.